සිත නිවන නව අරහාදී බුදු ගුණ සුවයෙන් මෛත්‍රී භාවනාවට අපි දැන් සූදානම් වෙමු. තෙරුවන් සරණයි පින්වත් ඔබ සැම දෙනාටම. උතුම් බුදු ගුණයන්ගේ අසිරිමත් ශක්තියෙන් හා මෙත් සහගත සිතුවිලි වලින් පින්වත් ඔබේ ජීවිතය සැමදා සුවපත් වේවා. පින්වත්නි, මේ උතුම් භාවනාව ආරම්භ කිරීමට පෙර ඔබේ සිතේ ඇති බාහිර ලෝකය පිළිබඳව සියලු අතීත අනාගත සිතුවිලි මොහොතකට ඉවත් කරන්න. නව අරහාදී බුදු ගුණයෙන් සිත සෝදා පවිත්‍ර කරගෙන මෛත්‍රියෙන් මුළු ලොවම සිසිල් කරන්නට දැන් පින්වත් ඔබ සූදානම් වන්න. ඔබේ කය කෙලින් තබාගෙන සැහැල්ලු ඉරියව්වකට පැමිණෙන්න. කයෙහි තද ගතිය ලිහිල් කරන්න. මලක් පර නොවන සේ ඉතාමත් මෘදු ලෙස දෑස් පියාගෙන ඔබේ හුස්ම ගැන පමණක් මේ මොහොතේ සිහිය පවත්වා ගන්න. නව අරහාදී බුදු ගුණයන් යනු අපරිමිත බලයක් ඇති උතුම් ගුණ සමුදායකි. එම අනගි ගුණයන් ඔබේ හදවතේ තැන්පත් කරගන්නා විට ඔබේ සිතේ ඇති බිය, සැකය සහ කෝපය ඉවත් වී අසීමිත ශාන්තියක් ඔබට දැනෙනු ඇත. සැබෑම මෛත්‍රිය යනු අනෙකාට පෙර තමාට ආදරය කිරීමයි. පළමුව මම නිදුක් වෙම්වා, නිරෝගී වෙම්වා, සුවපත් වෙම්වා යැයි සිතමින් තමා තුළ ඇති කරගන්නා ඒ ආලෝකය මුළු ලෝකයටම විහිදුවන්නට පින්වත් ඔබ තම සිත මෙහෙයවන්න. මේ මොහොතේ ඔබ අවට ඇහෙන ශබ්දයන්ට බාධා වන්නට ඉඩ නොදෙන්න. ඒ සෑම ශබ්දයක්ම ඔබව තව තවත් සමාධියටම සමීප කරවන නිමිත්තක් බවට පත් කරගන්න. ඔබේ හදවතේ රිද්මය සමග බුදු ගුණ හා මෛත්‍රිය මෙසේ මුසු කරන්න. එසේනම් මෙතැන් පටන් අපි මේ උතුම් භාවනාව සිද්ධ කරමු. අරහං වතසෝ භගවා අරහං බුද්ධ ගුණ තේජේන සබ්බේ සත්තා භවන්තු සුඛී තත්ථා. සම්මා සම්බුද්ධෝ වතසෝ භගවා. සම්මා සම්බුද්ධ ගුණ තේජේන සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. විජ්ජාචරණ සම්පන්නෝ වතසෝ භගවා. විජ්ජාචරණ සම්පන්න බුද්ධ. ගුණ තේජේන. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. සුගතෝ වතසෝ භගවා. සුගත බුද්ධ ගුණ තේජේන. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. ලෝකවිදු වතසෝ භගවා. ලෝකවිදු බුද්ධ ගුණ තේජේන. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. අනුත්තරෝ පුරිස දම්ම සාරථි වතසෝ භගවා. අනුත්තරෝ පුරිස ධම්ම සාරථි බුද්ධ ගුණ තේජේන. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. සත්තා දේව මනුස්සානං වතසෝ භගවා. සත්තා දේව මනුස්සානං බුද්ධ ගුණ තේජේන. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. බුද්ධෝ වතසෝ භගවා. බුද්ධ ගුණ තේජේන. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. භගවා වතසෝ භගවා. භගවා බුද්ධ ගුණ තේජේන. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. අනන්ත බුද්ධ ගුණ තේජේන. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. අනන්ත බුද්ධ ගුණ තේජේන. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. අනන්ත බුද්ධ ගුණ තේජේන. සබ්බේ සත්තා භවන්තු සුඛී තත්තා. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. සබ්බේ සත්තා භවන්තු සුඛී තත්තා. සාධු සාධු සාධු. හැම දෙනාටම තෙරුවන් සරණයි..